අපේ එක්ස්පීරියන්ස් එක අනුව අපිට හයිලි රෙකමන්ඩ් කරන්න පුළුවන් තැනක් තමයි South Asia Japanese Language School එක. මං ඒ හින්දා එන්න ගක්කෝ එකට ඉගෙන ගන්න ජපානයට යන්න මෙතන සුදුසුම තැන තමයි SA JS. S. ඉතින් ජපානයේ උසස් අධ්‍යාපනය හදාරන්න හරි එහෙම නැත්නම් රැකියා අවස්ථාවක් හරි බලාපොරොත්තු වෙන් ඉන්න කට්ටියට විශේෂ පණිවිඩයක් කියන්න ආවේ. පණිවිඩයක් කියන්න ඉතින් අපේ එක්ස්පීරියන්ස් එක ඔයාලත් එක්ක බෙදා ගන්න ආවේ. මුලින්ම කියන්න ඕනේ මේ ඉන්නේ මගේ තාත්තා. ඉතින් තාත්තා කලින් ජපානයේ අවුරුදු 3ක් වගේ සේවය කරා. ඊට පස්සේ කොරෝනා පීරියඩ් එකේ ආපහු ලංකාවට ආවා. ඉතින් ඊට පස්සේ ආයෙත් එයාට ජපාන් යන්න අවශ්‍යතාවය තිබුණා. එයා තැනක් හොය හොය ඉද්දි තමයි අපිට ආරංචි වුණේ South Asia Japanese Language School එක. ඉතින් තාත්තා ඒකට සම්බන්ධ වුණා. සම්බන්ධ වුණාට පස්සේ මේකේ තියෙන විශේෂත්වය කියන්නේ, ඒ කියන්නේ ඒක ගැන කිසිම දැනුමක් නැති කෙනෙක්ට වුණත් ආවට පස්සේ එක්සෑම් එක කරා. එක්සෑම් එක කරාට පස්සේ එතනින් අතාරින්නේ නෑ. එයාලා ඔයාලට අපි උදාහරණයක් වශයෙන් කිව්වොත් එහෙම රැකියාවක් කරන කෙනෙක්ට ඒ අදාළ ක්ෂේත්‍රයේ රැකියාවක්, තමන්ට අවශ්‍ය ක්ෂේත්‍රයේ රැකියාවක් මෙයාලා අනිවාර්යෙන් හොයලා දෙනවා. ඉතින් තාත්තටත් බර වාහන ක්ෂේත්‍රයේ රැකියාවක් තමා අවශ්‍ය වෙලා තිබ්බේ. දැන් ඒක එයාලා නිසින් සලසලා දුන්නා. දැන් තාත්තා ජපානයේ වෙලා යනවා. ඉතින් අපේ එක්ස්පීරියන්ස් එක අනුව අපිට හයිලි රෙකමන්ඩ් කරන්න පුළුවන් තැනක් තමයි South Asia Japanese Language School එක. ඉතින් තාත්තට මොනවද කියන්නේ? ඔව්, මට මේ කියන්න තියෙන්නේ මේ අපේ ඉගෙන ගත්තේ මේ ඉස්කෝලේ. මම රට ගිහිල්ලා ආවට පස්සේ මගේ යාළුවෙක් මාර්ගෙන් තමයි මට මෙතෙන්ට එන්න ලැබුණේ. ඉතින් ඇත්තටම මෙතෙන්ට ආවට පස්සේ තමයි මෙතන හොඳයි කියලා මේ ළමයි ඉගෙන ගන්නවා. ඒ අතරතුරේ මගේ යාළුවෝ දෙන්නෙකුටත් මං කතා කරා මෙන්න අහවල් මේ වගේ තැනක් තියෙනවා. එන්න මෙතෙන්ට කිසිම බයක් වෙන්න දෙයක් නෑ. අපි කලින් ගියා වගේමයි. ඇවිල්ලා මෙතන අපි රැකියාව මේ ජපානයේ බලා යන්න මෙතන ඉඩ අවස්ථාව තියෙනවා. ඒ හින්දා ඔය දෙන්නත් එන්න. කිව්වට පස්සේ අපිට මෙහෙ අපේ හිටියා ජපන් මහත්තයෙක්. ඒ ජපන් මහත්තයෙක් කිව්වොත් එයා ඇවිල්ලා සචෝ. ඒ කියන්නේ ඒ කම්පැනි එකේ ලොක්කා. ඒ හින්දා ඔයාලටත් පුළුවන් ඉතින් මේ ඇවිල්ලා මේ කාස්ලේ ඉතින් මේ තමන් දන්න රැකියාවට, රැකියාව නොදන්නා වුණත් මේ අපේ මේ ආයතනයෙන් යන්න පුළුවන් ස්කූල් එක. ඔව්, ඉතින් අපේ අත්දැකීම අනුව හයිලි රෙකමන්ඩ් කරන්න පුළුවන් තාත්තා වගේම තාත්තගේ, ඒ තාත්තා රෙකමන්ඩ් කරපු යාළුවෝ දෙන්නටත් මේ වෙද්දි වීසා ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලත් ජපන් සිහිනයක් නම් ඔයාලට තියෙන්නේ, සම්බන්ධ වෙන්න SAJS ආයතනයට. බොහොම ස්තුතියි. ඔබේ ජපන් රැකියා සිහිනය තවත් එක් සිහිනයක්ම පමණක් නොවන්නට මුල සිට සරලව පියවරෙන් පියවර ජපන් භාෂා ප්‍රවීණතා විභාගයන් වන JLPT, NET, JLCT, JFT හා ස්පෝකන් ක්ලාසස් ඇතුළුව SSW අංශයේ සියලු ස්කිල් ටෙස්ට් පාඨමාලා එකම නිවහනක් යටතේ හැදෑරීමේ අවස්ථාව. South Asia Japanese Language School අපෙන් training visa, SSW visa, working visa යන ඕනෑම අංශයක් යටතේ ඔබේ ජපන් යෑමේ අවස්ථාව කඩිනමින් ඉටු කරගන්න අදම අප හා එක්වන්න. වැඩි විස්තර සඳහා දැන්ම අමතන්න. 076 733 94 50 074 163 25 52.